මැතිතුමනි. අපි අවුරුදු 30ක කාලයක් මේ යුනික් ගම්මානයේ පදිංචි අය දෙතුන් වතාවක් අපි මේ කඳවුරු ගත කරලා තියෙනවා. දැනට අධි අවදානම් කලාපයක් හැටියට අපිට එතෙන්ට යන්න පවුල් කීයක් කරලා තියෙන්නේ. පවුල් 56ක් ඉන්නවා ජනාධිපතිතුමනි. මේ ඔක්කොම එතනද? ඔව්. පාඩම් කරපන්. ආදායම් මාර්ගෙ ජීවත් වෙන්නේ? මම වැඩ සර්. කොහෙද? බැංකුවක මේ නිකන් ක්ලිනික් සර්විස්. සර්විස් කරනවා. අනිත් අය මොනවද කරන්නේ? කුලි වැඩ කරනවා. කුලි වැඩ කරනවා. එදාට වැඩ කරන එක තමයි නේ. අපේ තියෙන එකම සැලසුම ඉඩමක් ලබා දෙන එක තමයි. එතන ආපහු පදිංචි වෙලා යන්න බෑ එතනට. යන්න බෑ එතනට. ඔව්. ගොඩාක් කැඩිලා තියෙනවා. ගොඩක් කැඩිලා තියෙනවා. ස්ථිර විසඳුමක් හොයාගන්න ඕනේ නේද? ආයෙ එතෙන්ට යනවා. ආයෙ වැස්සක් ආපුවම එනවා. ඒක තේරුමක් නෑ නේද? දැන් අපි දිසාපතිතුමා කියන්නේ ඉඩමක් හොයාගන්න පුළුවන් නේද? පුළුවන්. ඉඩම්. ඔව්. ඉඩම හොයාගත්තම අපි සල්ලි එවන්නම්. එතන ගෙවල් ටික හදාගන්න. මට කියන්නකෝ අවශ්‍ය ප්‍රමාණය. අපි ඒක විසඳලා දෙන්න. අලුත් ගෙදරක යන්න බලාගෙන ඉන්නකො. නේද? ඔව්. නේද? මෙච්චර කාලෙකට අපි ජනාධිපතිතුමා දැකලා නෑ. මේ පාර තමයි අපිට වාසනාවට දකින්න පුළුවන්. ගිය පාරත් අපි කඳවුරේ අවුරුද්දක් හිටියා. අවුරුද්දක් හිටියා. යන්න මේකෙන් ආපහු. ඔව් ආයෙ යන්න කිව්වා. දැන් කවුරුත් ඇවිල්ලා බැලුවේ නෑ සර් අපි ඉතින්. අනවසර ඉඩම කියලා අපි පවුල් 45ක් ඉන්නවා. මෙච්චර කාලයකට කවුරුත් ආවේ නෑ. මාසෙකට සැරයක් වැස්සොත් යට වෙනවා. මේ සැරේ සම්පූර්ණ යට වෙනවා. කරුණාකරලා ඔබට බුදු බලයක් වේවා ඉක්මනට පුළුවන් තරම් කොයි හරි ගෙයක් හදලා දෙන්න. ගෙවල් ටික හදලා දෙන්න ජනාධිපති. හරි. හරි. හොඳයි පුතේ. ආ. ඔව් අපි ඒ ළමයිගේ අවශ්‍ය වෙන භාණ්ඩ පොත්පත් මිලදී ගන්න අපි රුපියල් 25,000ක දීමනාවක් දෙන්න තීරණය කරලා තියෙනවා. ඒක ඉක්මනින්ම ලැබෙයි. හරිද? ඊට පස්සේ අපි ඔයගොල්ලන්ට ඒ ඉන්න තැනට යන්න බැරි නම් අපි මාසෙකට ගෙවල් කුලියක් ගෙවන්නම්. ඒතර ගෙදර නේද? ඔය තැනක් හොයාගෙන ආරක්ෂිත තැනකට යන්න එපා නේ. ආපහු එතෙන්ට ගිහිල්ලා බෑ. ඒතර අපි තාවකාලික දීමනාවක් දෙන්නම්. ඊට පස්සේ අපි ප්‍රශ්නේ සම්පූර්ණ විසඳන්න. හොඳයි? හරි එහෙනම්. හරි. හරි. රටේම කරන්න එපා ඒක නේද? අපි කරදර කරන්න බැහැ. ඔව්. සිටුේෂන් එක දන්නවනේ. සහනයක් සැලසෙන විදියට අපිත් ඒකට උදව් කරන්න. ඒ විදියට ජනාධිපතිතුමා අපිට දෙන සහයෝගයට අපි ගොඩාක් ගරු කරනවා. ටීම් එකක් විදියට මෙතන එන හැමෝම වෙනුවෙන් මම කතා කරන්නේ. And thank you so much මෙතනට ඇවිල්ලා අපිව බලලා යන එකට. ඉඩමක් දුන්නා නම් ඒක ලොකු දෙයක්. අර සින්න පුள்ள මාරි. ඕකේ. හොඳයි හොඳයි. Thank you sir. Okay..